සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා අපි දැනගමු චැනල් එකට. ලෝකයේ අපට දකින්නට ලැබෙන විශ්වාස කිරීමට අපහසු තරම් විස්මිත අලංකාර ස්ථාන 10ක් ගැන තමයි අද මං කතා කරන්නේ. මේවා ස්වභාව ධර්මයේ අපූර්ව නිර්මාණ මෙන්ම මිනිස් ඉතිහාසයේ අභිරහස් දෙවේ. එහෙනම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා යමුද අපි වීඩියෝ එකට. අංක 1 පමිරිස් පර්වතය, තුර්කිය. මෙහි අරුමය වන්නේ කපු කන්දක් ලෙස පෙනෙන සුදු පැහැති හුණුගල් තට්ටු මත පිහිටා ඇති ස්වභාවික උණු දිය පොකුණයි. ඈතට මෙය පෙනෙන්නේ හිමෙන් වැසුණු මාළිගාවක් ලෙසිනි. අංක 2 මළ මුහුද, ජෝර්දානය සහ ඊශ්‍රායලය. මෙහි ලුණු සාන්ද්‍රණය කොතරම් අධිකද යත් ඕනෑම කෙනෙකුට කිසිදු උත්සාහයකින් තොරව ජලය මත පාවිය හැකියි. මෙහි කිසිදු මත්ස්‍යයෙක්ට හෝ ජීවියෙක්ට ජීවත් වීමට නොහැක. අංක 3 සලාර් ද උයුනි, බොලිවියාව. මෙය ලොව විශාලතම ලුණු තැන්නයි. වැසි කාලයට මෙහි මතුපිට තුනී ජල ස්තරයකින් වැසී යන අතර එවිට එය අහස පරාවර්තනය කරන ලොව විශාලතම ස්වභාවික කැඩපත බවට පත්වේ. අංක 4 මාචු පිච්චු, පේරු. මුහුදු මට්ටමේ සිට අඩි 8000ක් පමණ උසින් පිහිටා ඇති ඉන්කා නගරය ඉදිකර ඇත්තේ කෙසේද යන්න අදටත් අභිරහසකි. වලාකුළු අතර සැඟවුණු මෙය පුදුම ඉංජිනේරු විද්‍යාවේ විස්මිත නිර්මාණයකි. අංක 5 ග්‍රෑන්ඩ් ප්‍රිස්මැටික් ස්ප්‍රින්ග්, ඇමරිකා එක්සත් ජනපදය. යෙලෝස්ටෝන් උද්‍යානයේ පිහිටි මෙම උණු දිය පොකුණ දේදුන්නක් වර්ණයෙන් යුක්තය. මෙහි ඇති බැක්ටීරියා වර්ග නිසා ජලයේ මැද්දේ සිට කෙළවර දක්වා විවිධ වර්ණ විහිදේ. අංක 6 යෝධයන්ගේ මාවත, උතුරු අයර්ලන්තය. වෙරළ තීරයේ පිහිටි එකිනෙකට සම්බන්ධ වූ අෂ්ටලෝකාකාර කළුගල් කුළුණු 40,000ක් පමණ මෙහි දැකිය හැක. මෙය ගිනිකඳු පිපිරීමකින් ඇති වූවක් වුවද පෙනෙන්නට තිබෙන්නේ යෝධයෙකු විසින් නිර්මාණය කළ මාවතක් ලෙසිනි. අංක 7 මීයූ විදුලි පක්ෂීන්ගේ ගුහාව, නව සීලන්තය. මේ අඳුරු ගුහාවේ වහලය තුළ දහස් ගණන් කුඩා කෘමීන් තරුමෙන් බබලයි. බෝට්ටුවකින් මෙම ගුහාව තුළ සංචාරය කරන විට ඔබ අභ්‍යවකාශයේ සිටිනවා වැනි හැඟීමක් ඇතිවේ. අංක 8 චීනයේ ටියන්සි කඳු. අහස සිඹින උසින් ඇති පාෂාණ කඳු පන්ති මෙහි විශේෂත්වයයි. සුප්‍රසිද්ධ ඇවටාර් චිත්‍රපටයේ පාවෙන කඳු නිර්මාණ කිරීමට ආභාෂය ලබා ඇත්තේ මෙම ස්ථානයෙනි. අංක 9 රතු වෙරළ, චීනය. මෙහි වැලි රතු පාට නැත. ඒ වෙනුවට වෙරළ පුරා පැතිරී ඇති සුවශීතල මුහුදු පැලැටි වර්ගයක් සරත් ඍතුවේදී තද රතු පැහැයට හැරෙන නිසා මුළු ප්‍රදේශයම රතු කාපට් එකක් එලා ඇති සේ දිස්වේ. අංක 10 සීගිරිය, ශ්‍රී ලංකාව. ලොව අටවන පුදුමය ලෙස සැලකෙන සීගිරිය මීටර් 200ක් පමණ උස අතිවිශාල පර්වතයක් මත ඉදිකළ මාළිගාවකි. එහි ඇති ජල තාක්ෂණය චිත්‍ර සහ සිංහ රූපය අදටත් ලෝකය මවිත කරන නිර්මාණයක් වේ. ඔයාට මෙම ස්ථාන 10න් වැඩිපුරම පුදුමයට පත්වෙච්ච ස්ථානය කමෙන්ට් එකක් දාගෙන යන්න.